ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා LK කුමා ඊමනි YouTube channel එකට. ඔයා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරලා notification bell එක all කරලා තියාගන්න කියලා ඔයාලට මතක් කරනවා. එතකොට මම මේ වගේ ඊමනි වීඩියෝ එකක් දාපු සැනින් notification එක හරහා ඒක ඔයාගේ ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාවක් ලැබෙනවා කියලා මතක් කරනවා. ඉතින් අපි යමු අද site එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන free නොමිලේම මුදල් උපයන්න පුළුවන් site එකක්. ඉතින් මේ site එකේ මේ කතා කරන්න විශේෂ දේවල් ගොඩක් තියෙනවා. මොකද මේ site එක ඔයාලට unlimited මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම උපයන මුදල් ඔයා Litecoin විදිහට තමයි withdrawal ලබා ගන්න. ඉතින් ඒ වගේම ඔයාට percent pay Coinbase Binance කියන වැලට් තුනටම ඔයාලට withdrawal ලබා ගන්න පුළුවන්. ඒ වගේ minimum withdrawal එකක් නැහැ. ඔයා කැමති තරමක් ඔයාට මුදල් උපයන්න සහ කැමති විදිහකට ඔයාට මුදල් විද්‍රෝල් කිරීමේ හැකියාව මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් සයිට් එකේ පල්ලෙහාට ඉද්දි මේ සයිට් එක ගැන විස්තර අපිට කතා කරන්න පුළුවන්. මේ සයිට් එකේ මේගොල්ලෝ කියනවා අපිට earning කරන්න earning method 10ක් තියෙනවා කියලා. ඉතින් earning method 10ක් යටතේ අපිට ලොකු earning එකකට යන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ කියනවා refer income එක විදිහට 130 කමිෂන් එකක් අපිට ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම සයිට් එකේ පල්ලෙහාට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ මේ වෙද්දි coin earn කරලා තියෙන ප්‍රමාණය සහ වැඩ කරන users ප්‍රමාණය. ඉතින් ඒ වගේම මේ සයිට් එකේ මේ වෙද්දි විද්‍රෝල් අරන් තියෙන විද්‍රෝල් කොයින් ප්‍රමාණයට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් සයිට් එකේ පල්ලෙහාට අපි තවදුරටත් කතා කරගෙන යද්දි අපිට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ පේමන්ට් මෙතඩ් විදියට ඒගොල්ලෝ කියලා තියෙනවා ඩිපොසිට් කරනවා නම් පර්සන්ට් පේ හරහා ඩිපොසිට් කරන්න කියලා. ඉතින් මම ඔයාලට විශේෂයෙන් කියනවා මේ සයිට් එකේ ඩිපොසිට් කරන්න අපිට කිසිම අවශ්‍යතාවයක් නැහැ. සයිට් එකේ ඩිපොසිට් නොකර අපිට අනිවාර්යයෙන්ම හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. ඉතින් සයිට් එකේ විද්‍රෝ මෙතඩ් විදියට මේගොල්ලෝ පර්සන්ට් පේ Coinbase Binance වලින් අපිට විද්‍රෝ ලබා ගන්න පුළුවන් කියලා අපිට කියනවා. ඉතින් මම ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයා මේ සයිට් එකේ විද්‍රෝ ලබා ගන්න ඕන විද්‍රෝ ලබා ගන්න ඕන පර්සන්ට් පේ හරහා. හේතුව තමයි පර්සන්ට් පේ හරහා ඔයාට ඉන්ස්ටන්ට් විද්‍රෝ ලබා ගන්න පුළුවන්. ඒ වගේම මිනිමම් විද්‍රෝල් amount එකක් නැහැ. නමුත් ඔයා Coinbase හරහා විද්‍රෝ ලබා ගන්න ඕන නම් ඒගොල්ලෝගේ මිනිමම් විද්‍රෝල් amount එකක් තියෙනවා. ඒ වගේම Binance හරහා ඔයා විද්‍රෝ ලබා ගන්න ඕන පැය 48 කාලයක් තුල තමයි ඔයාට විද්‍රෝල් එක ලැබෙන්නේ. එතනත් Binance එකෙත් මිනිමම් විද්‍රෝල් amount එකක් තියෙනවා. ඉතින් පර්සන්ට් පේ එකේ ඔයාට එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට මිනිමම් විද්‍රෝල් amount එකක් නැහැ. ඒ වගේම ඉන්ස්ටන්ට් විද්‍රෝ ලබා ගන්න පුළුවන්. විද්‍රෝල් එක කරපු සැනින් ඔයාට ඔයාගේ පේමන්ට් එක පර්සන්ට් පේ account එකට වැලට් එකට ලබා ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා මේ සයිට් එකට රෙජිස්ටර් වෙන්න සයිට් එකට ලින්ක් එක මම මගේ කමෙන්ට් බොක්ස් එකේ පළවෙනි පින් කමෙන්ට් එක විදිහට දාලා තිනවා. ඔයා ඒ කමෙන්ට් එක ඒ ලින්ක් එක ක්ලික් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි අරන් එනවා. ඉස්සෙල්ලා මේ sign up කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයා රෙජිස්ටර් ෆෝම් එකට අරගෙන යයි. රෙජිස්ටර් ෆෝම් එකට අරගෙන ගියාම මේගොල්ලෝ මෙතනින් ඔයාට කියනවා අනිවාර්යයෙන්ම ඔයා රෙජිස්ටර් වෙනවා නම් ඊමේල් එකක් කරා Gmail එකක් කරා රෙජිස්ටර් වෙන්න ඕන කියලා. ඉතින් ඔයාගේ පර්සන්ට් පේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතනට ඇතුළත් කරන්න. ඇතුළත් කරලා මෙතන enter password කියන තැනට හොඳ වැඩ කරන strong password එකක් ලබා දෙන්න. මේ password එකම නැවත repeat password කියන තැනට ඇතුළත් කරන්න. ඇතුළත් කරලා ඉවරලා මෙතන තියෙන මේ I am not robot කියන captcha එක උඩ ටච් කරලා මේ create account කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාව login page එකට අරගෙන යනවා. login page එකට අරගෙන ගියාට පස්සේ ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි එන්ට ඊමේල් කියන තැනට ඔයා දුන්න ඊමේල් එක රෙජිස්ටර් වෙන්න දීපු ඊමේල් එක ඇතුළත් කරන්න. ඇතුළත් කළා ඔයා රෙජිස්ටර් වෙන්න දීපු පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න. ඇතුළත් කරලා ඉවරලා මෙතන I am not robot කියන බටන් එක උඩ ටික් කරලා login කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාව මේ සයිට් එකේ ඩෑෂ්බෝඩ් එකට අරගෙන යයි. ඉතින් මමත් මේ සයිට් එකට දැන් log වෙනවා. සයිට් එකට ලොග් වුණාම ඔයාලට සයිට් එකේ ඩෑෂ්බෝඩ් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ ඔයාට ලැබෙන රෙෆර් ලින්ක් එක. ඉතින් මේ ලින්ක් එක ඔයාට කොපි කරගෙන ඔයාගේ යාළුවා මේ සයිට් එකට ඔයාගේ ලින්ක් එක හරහා රෙජිස්ටර් කරගෙන ඒගොල්ලොන්ගේ ඉන්කම් එකෙන් 130 කමිෂන් එකක් ඔයාට ලබා ගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ මෙතනින් සඳහන් කරලා තිනවා. ඉතින් රෙෆර් හෝ ඩිපොසිට් කිසිම අවශ්‍යතාවයක් නැහැ මේ සයිට් එකේ ඉන්කම් එකක් ලබා ගන්න. මම ඔයාලට කලින් කිව්වා මේ සයිට් එකේ මිනිමම් විත්ඩ්‍රෝවල් එකක් නැහැ. ඔයාගේ මහන්සිය මත ඔයාට ඔයාගේ පේම සිදු කරන්න පුළුවන් සහ සෑම උපයන කොයින් එකක්ම ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ පර්සන්ට් පේ account එකට වැලට් එකට ලබා ගන්න පුළුවන්. ඉතින් සයිට් එකේ පල්ලෙහාට ඉදුවාට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ account balance එක. ඒ වගේම total energy එක ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් energy එක කියන්නේ මොකක්ද කියලා අපි ඉදිරියට සයිට් එකේ කතා කරගෙන යමු. මෙතන deposit balance එකක් ඔයා deposit කරලා තියෙන deposit balance එක බලා ගන්න පුළුවන්. ඔයාට refer ලා ඉන්නවනේ මෙතනින් ඔයාගේ ඉන්න refer ලා ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම දැන් මේ සයිට් එකේ මුදල් උපයන්න කොහොමද කියලා බලමු. ඉතින් මුදල් උපයනවා නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ සයිට් එකේ මෙන්න මේ මෙතන තියෙන ඉරු තුන උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ earning කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ earning කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා ඔයාට මෙතන තියෙන claim percent auto facet PTC at කියලා අද උපයන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයා ඉස්සෙල්ලාම claim percent කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාව claim percent කියන ඔප්ෂන් එක ඇතුළට අරගෙන යනවා. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්
ඔයාට ක්ලේම් කරන්න පුළුවන් මේ සයිට් එකේ එක ක්ලේම් එකකට ඔයාට කොයින් ලක්ෂයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ක්ලේම් 100ක් දවසකට සිදු කරන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම විනාඩි දෙකෙන් දෙකට ක්ලේම් එකක් සිදු කරන්න පුළුවන්. ඉතින් මේ ටයිම් කවුන්ට් කියන තැනින් ඔයාට පෙන්වන්න ඔයා එක ක්ලේම් එකක් කරලා ඊළඟ ක්ලේම් එකට විනාඩි දෙක විනාඩි දෙකේ ටයිම් එක කවුන්ට් වෙන විදිහ තමයි ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි උදාහරණයකට එක ක්ලේම් එකක් සිදු කරමු. මෙතනින් මේ විදිහට තමයි ඔයා ක්ලේම් එකක් සිදු කරන්න ඕනේ. ඉතින් මම මේ කැප්චර් එක ෆිල් කරන්නම් ක්ලේම් එකක් සිදු කරන්න. ඉතින් ඔයාට එතකොට බලා ගන්න පුළුවන් කොහොමද සිදු කරන්නේ කියලා. මෙතනින් තියෙන 3යි 2යි 5යි මම ඉස්සෙල්ලාම 5 තෝරනවා, ඊට පස්සේ 2යි 4යි 6යි, ඊට පස්සේ 6යි තෝරනවා, ඊට පස්සේ 8යි 1යි 9යි, ඊට පස්සේ 9යි 3, ඊට පස්සේ I am not robot කියන කැප්චර් එක ෆිල් කරනවා. ෆිල් කරලා ඉවරලා ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් collect your reward කියන බටන් එක. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් කොයින් ලක්ෂයක මුදලක් කොයින් ලක්ෂයක් මගේ මේ බැලන්ස් එකට එකතු වුණා කියලා මේගොල්ලෝ පොප් අප් මෙසේජ් එකකින් මට කියනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් ටයිම් එක කවුන්ට් වෙනවා. තව විනාඩි 1යි තත්පර 42කින් පස්සේ මට ඊළඟ ක්ලේම් ෆර්ස්ට් ක්ලේම් එක සිදු කරගන්න පුළුවන් කියලා. ඒ වගේම මෙතනින් අදාළ රිවර්ඩ් එක බලාගන්න පුළන් ඒවගේම තව ක්ලේම් කියක් මට සිදු කරගන්න පුළුවන්දි කියලා මෙතනින් බලාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඔයා ෆර්ස්ට් ක්ලේම් සිදු කරන්නේ. ඉතින් ඔයාට මෙතන ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන්. ඒ වගේම අපි බලමු තවත් මේ සයිට් එකේ අපි ආදායම් උපයන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන තව තියෙනවා ඔටෝ පර්සෙට් කියලා එකක්. ඒ ඔටෝ පර්සෙට් එක උදවා එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් කියනවා you don't have enough energy for auto purchase කියලා. ඒ කියන්නේ මේ සයිට් එකේ එනර්ජි කියලා අපිට ර්න් කරගන්න දෙයක් තියෙනවා. ඉතින් ඒකෙන් අපිට ඔටෝ ෆර්සට් කියන ඔටෝ ෆර්සට් කියන ර්න් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක ලැබෙන්න නම් අපි එනර්ජි ර්න් කරන්න ඕනේ. ඉතින් එනර්ජි ර්න් කරගන්න අපි මේ සයිට් එක ෂෝට් ලින්ක් ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. ඉතින් අපි ඉක්මනට යමු තව මේ සයිට් එක ර්න් කරගන්න පුළුවන් කොහොමද කියලා. මෙතන තියෙන PTC ඇඩ් කියලා. මේ PTC ඇඩ් හරහා ඔයාලට ලොකු මුදලක් ර්න් කරගන්න පුළුවන්. ඔයා PTC ඇඩ් කියන එක උඩ ක්ලික් කරාම ඔයාට මෙතනින් දැන් බලා ගන්න පුළුවන් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් ගොඩක් මෙතනින් ඇති. දැන් මෙතන මගේ ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන්නේ නැහැ. මොකද මම මගේ තිබ්බ PTC ඇඩ් එක ක්ලික් කරා. ඉතින් ඔයාට ඔයාගේ PTC ඇඩ් එක මෙතන බලා ගන්න පුළුවන්. මේ ඇඩ් ක්ලික් කරලා ඔයාට ලොකු earning එකකට යන්න පුළුවන්. ඊට පස්සේ අපි නැවතත් යමු earning කියන තැනට. earning කියන තැනට ගියාම ඔයාට යටින්ම බලා ගන්න පුළුවන් බයි ලොටරි කියන ඔප්ෂන් එකේ බයි ලොටරි කියන එක උඩ ඔයා ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් ලොතරැයියක් දිනුම් ඇදීමක් කරනවා. ඉතින් මේගොල්ලෝ කියනවා මේ ලොතරැයි දිනුම් ඇදීමට ඔයා ඇතුළත් වෙන්න නම් ඔයා ටිකට් එකක් මිලදී ගන්න ඕනේ කියලා. මේ buy one ticket with coin ලක්ෂ. ඒ කියන්නේ coin ලක්ෂ. ඔයා මෙතන මේ buy one ticket with coin ලක්ෂ කියන තැන උඩ ක්ලික් කරාම ඔයාගේ earn කරලා තියෙන coin වලින් ලක්ෂ coin ප්‍රමාණයක් අඩු වෙලා ටිකට් එකක් ඔයාට ලැබෙනවා. එතකොට මේ ටිකට් එක දවස් 6යි පැය 7කින් මේ ටිකට් එක දිනුම් ඇදීමක් කරනවා කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් මේ දිනුම් ඇදීමෙන් ඔයාට ප්‍රයිස් එක විදිහට දිනා ගන්න පුළුවන් coin ප්‍රමාණය මෙතනින් ඒගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත මත සිදුවන දෙයක්. ඔයාට කැමති නම් ඒකට ඇතුළත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඒ දේ සිදු නොකර සිටින්න පුළුවන්. ඒක සිදු කරා හෝ සිදු නොකරා ඔයාට අනිවාර්යයෙන්ම ලොකු earning එකකට යන්න පුළුවන්. මේ site එක ඔයාට ඕන තරම් earn කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. අපි තවත් අවස්ථාවකට යමු. මෙතන තියෙනවා short link කියලා. ඔයයි short link කියන option එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් උඩින් ඇති available link විදිහට ඔයාට short link 30ක් තියෙනවා. ඒ වගේම total reward එක විදිහට ඔයාට 1,86,00,000ක coin ප්‍රමාණයක් මේ short link click කරලා උපයා ගන්න පුළුවන්. ඒ වගේම total energy එක 18,500ක් ඔයාට උපයා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා කතා කරා auto first කියන අවස්ථාව අපිට ලබා ගන්න පුළුවන් total energy earn කරලා. ඉතින් මෙතනින් තමයි අපි energy earn කරගන්න ඕනේ. ඉතින් ඔයාට මෙතනින් පල්ලෙහාට ඉති බලා ගන්න පුළුවන් short links මේ විදිහට තමයි ඔයාට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතනින් ඔයා එක ෂෝට් ලින්ක් එකක් ක්ලික් කරොත් කොයින් 9 ලක්ෂයක් ඔයාලට ලැබෙනවා කියලා කියනවා. ඒ වගේම එනර්ජි එක 900ක් ඔයාලට ලැබෙනවා කියලා තියෙනවා. ඉතින් මේ එනර්ජි ලබාගෙන තමයි ඔයාලට ඔටෝ ෆර්ස්ට් කියන ඔප්ෂන් එකට ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් ඔයා ලින්ක් ෂෝට් ලින්ක් ක්ලික් කරාම ඔටෝමැටිකලිම ඔයාලට එනර්ජි එකතු වෙනවා කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් ඔයාට ලින්ක් 30ක් මේ විදිහට ක්ලික් කරන්න පුළුවන්. ඉතින් ක්ලික් කරලා මේ හැම ෂෝට් ලින්ක් එකකටම අදාළ වෙන කොයින් ප්‍රමාණය සහ එනර්ජි ප්‍රමාණය ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ දැන් මේ ෂෝට් ලින්ක් ක්ලික් කරන්නේ නැහැ. මොකද ෂෝට් ලින්ක් ක්ලික් කරන්න ගියොත් මේ වීඩියෝ එක තවදුරටත් දිග්ගැස්සෙනවා. ඉතින් අපි ඉක්මනටම යමු මේ සයිට් එකේ අපි කොහොමද withdrawal එකක් ලබා ගන්න කියලා. ඉතින් ඔයා මෙතන මේ ඉර තුන උඩ ආයි ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා මෙතන තියෙනවා තව ඊට කලින් withdrawal වලට යන්න කලින් මම ඔයාලට තව එකක් කියන්න ඕනේ. මෙතන මේ task කියලා option එකක් තියෙනවා. මේ task කරා ඔයාට හොඳ මේ ඉන්කම් එකකට යන්න පුළුවන්. ඉතින් ටාස්ක් වලින් කියන්නේ මේගොල්ලෝ හැමදාම අපිට එක එක ටාස්ක් වර්ග දෙනවා. ඒ ටාස්ක් කම්ප්ලීට් කරලත් අපිට ලොකු කොයින් ප්‍රමාණයක් උපය ගන්න පුළුවන්. ඉතින් මෙතනින් කියන්නේ මේ ලින්ක් එක හරහා මේ ටාස්ක් එකෙන් කියන්නේ මේ ලින්ක් එක හරහා ගිහිල්ලා account එකක් create කරලා ඒ account එකට log වෙලා ඒකේ KYC verification එක කරලා ඒකේ ID එක අරගෙන ඇවිල්ලා මෙතනට ඒගොල්ලන්ට paste කරන්න කියලා. එන්න ඔයා අරගෙන ආපු ඒ
ඒ account එකට register වෙලා KYC verification කරලා ඒ ID එක මෙතනට ඇතුළත් කරලා done කියන බටන් එක ක්ලික් කරාම අදාළ coin ප්‍රමාණය ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ coin ප්‍රමාණය තමයි ඔයාලට ලබා ගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඒ වගේ මෙතන ඔයාලට දීලා තියෙනවා task දෙකක්. මේ task දෙක complete කරලා ඔයාලට ලොකු income එකකට යන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට හිතනවා නම් මේක ටිකක් සංකීර්ණ වැඩි කරන්න අමාරු කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ටාස්ක් කරන්න නැතුව ඔයාලට ඕන තරම් මුදල් ප්‍රමාණයක් මේ සයිට් එකේ අනිකුත් මේ earning method හරහා ඔයාලට උපය ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට යමු මේ සයිට් එකේ withdrawal එකක් ලබා ගන්න කොහොමද කියලා බලන්න. මෙතන තියෙනවා withdrawal option එක. ඔයා ඒක උඩ ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ withdrawal ලබා ගන්න කොහොමද කියලා. ඉතින් මෙතන උඩින් ඔයාලට තියෙනවා wallet කියලා option එකක්. ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් තෝරගන්න පුළුවන් ඔයා withdrawal එක ලබා ගන්න බලාපොරොත්තු වෙන wallet එක Percent Pay ද Coinbase ද Binance ද මම ඔයාලට කලිනුත් කිව්වා Percent Pay එක හරහා තමයි සුදුසුම අපිට withdrawal එකක් ලබා ගන්න. මොකද minimum withdrawal amount එකක් නැහැ. ඒ වෙලෙම instant payout එක අපිට සිදු කරගන්න පුළුවන්. ඒක හින්දා ඔයා Percent Pay තෝරන්න කියලා තමයි මම ඔයාලට නිර්දේශ කරන්නේ. ඉතින් මම මේ වෙලාවේ Percent Pay කියලා තෝරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් කොයින් වර්ගය කියන එකට ලයිට් කොයින් පර්සන්ට් කියලා තමයි ඔයා තෝරන්න ඕනේ. මේකේ තියෙන මේ මෙතඩ් එක ඔයා ලයිට් කොයින් පර්සන්ට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා වෙලා amount එක විතර ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මගේ තියෙන කොයින් ප්‍රමාණය තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් ඔයාගේ බැලන්ස් එකේ තියෙන කොයින් ප්‍රමාණය ඔටෝමැටිකලි මෙතනට ඇඩ් වෙලා ඔයාලට පෙන්වයි. ඉතින් ඒ වගේම යටින් ඔයාට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ කියනවා Percent Pay no minimum withdrawal කියලා. මම ඔයාලට කලිනුත් කිව්වා Percent Pay හරහා withdrawal ලබා ගන්න නම් minimum withdrawal එකක් නැහැ. හැබැයි Coinbase හරහා ඔයා withdrawal ලබා ගන්නවා නම් මෙතන minimum withdrawal එකක් පෙන්වනවා. ඒ වගේ Binance හරහා withdrawal ලබා ගන්නවා නම් minimum withdrawal එකක් තියෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඔයාට සුදුසුම Percent Pay හරහා withdrawal ලබා ගන්න එක minimum withdrawal එකක් නැහැ සහ ඒ වෙලේ instant payout එක ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට Gmail කියන තැනට ඔයාගේ Gmail එක Percent Pay Gmail එක ඇතුළත් කරන්න. ඔයාගේ Percent Pay wallet එකේ Gmail address එක ඇතුළත් කරලා මෙතනට ඔයාගේ ක්‍රිප්ටෝ ප්‍රමාණය ඇතුළත් වෙයි. ඒ කියන්නේ ඔයාගේ කොයින් ප්‍රමාණයට අදාළ ක්‍රිප්ටෝ ප්‍රමාණය ඔයාලට මෙතනින් පෙන්නයි. ඊට පස්සේ ඔයා මෙතන මේ withdrawal කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ withdrawal එක සිද්ධ වෙයි. ඉතින් මම දැන් withdrawal එකක් කරන්න ඔයාලට බලා ගන්න. ඉතින් කියනවා සතෝසි 400ක් මගේ account එකට දැන් send වුණා කියලා. අපි ගිහිල්ලා බලමු මගේ account එකට withdrawal එක සිද්ධ වුණාද කියලා. සිග්නල් අඩුයි. ඉතින් මේ ටිකක් වෙලා යනවා Percent Pay wallet එක open වෙන්න. හරි ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඒ withdrawal එක සිද්ධ වෙලා තියෙනවා. ඉතින් withdrawal එක instant pay out වෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා ඒක. ඉතින් site එක හොඳ site එකක්. ඔයාගේ මහන්සියේ හැටියට ඔයාලට උපයීම සිදු කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ අදම site එක register වෙලා වැඩ පටන් ගන්න කියලා. විශේෂයෙන්ම කියනවා minimum withdrawal එකක් නැති, deposit නැති, refer හොයන්න ඕනේ නැති, ඔයාගේ මහන්සියේ හැටියට ඔයාලට උපයීම කරගන්න පුළුවන් හොඳ site එකක්. ඉතින් site එක දැම්මම register වෙලා වැඩ කරන්න පටන් ගන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරලා notification bell එක all කරලා තියාගන්න කියලා ඔයාලට මතක් කරනවා. එතකොට මම මේ වගේ ඉදිරියටත් ගෙන e-money video දාපු සෙනින් ඔයාලට notification හරහා ඔයාගේ ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් වීඩියෝ එකටත් like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්.